යෝ යෝ මොකෝ වෙන්නේ? ලොකුඩා back to the game සුද්දා. ඔන්න ආයෙත් තව සුපිරිම සුපිරි අප්කමින් ඉවෙන්ට් එකක් අරන් ඒ මොකුත්ම නෙමෙයි මචං, NES Evo wallet එක ආවේ. ඒ කියන්නේ ඊළඟ Evo ගන් වොලට් එක ගැන තමයි කතා කරන්න ආවේ. අපිට ගන් හතරක් මේ මාසේ දීලා තියෙනවා. අපි ඒවා ටික හයකින් දෙකක් රිමූව් වෙනවා. එතකොට අපි මුලින්ම පැරබල් එක තියෙනවා ඔයාලට පේනවා. ඒකත් පට්ටම ජාති ගන් එකක්. ඊට පස්සේ තියෙනවා AN94 එක තියෙනවා. ඒකත් සුපිරි CSBR match දෙකම ගැහුවා වගේ. ආයෙ තියෙනවා M60 අලුතෙන්ම දීපු Evo ගන් එක. ඒක නම් පට්ටම ජාති. ඊට පස්සේ තියෙනවා අපේ හයේ ෂොටිය තියෙනවා මචං. ඒකත් පට්ටම වාසි ගන් නැත්තම. ඉතින් අපේ අලුත් Evo wallet එකට මචං මේ වගේ දෙකක් රිමූව් වෙලා අලුත් ගන් දෙකක් තමයි ඇඩ් වෙන්නේ. අපි බලමු මොනාද ඒ ඇඩ් වෙන අලුත් ගන් දෙක කියලා. මෙන්න මේ සුපිරිම සුපිරි පැරබල් ගන් එක, දුර ගහන සුපිරිම ගන් එකක්. මේක අපේ NES Evo wallet එකට ඉතුරු වෙනවා. පේනවනේ ඇනිමේෂන් එක පට්ටම ජාති. මේක සුපිරිම සුපිරි ගන් එකක්. CSBR match දෙකම ගහන්න පුළුවන් සුපිරිම ගන් එකක් මචං. ලෙවල් හතට හතරට දාගත්ත කියන්නේ ඉතින් ජාතිම ජාති පට්ට ගන් එක. මේක ඉතුරු වෙනවා අපේ Evo wallet එකේ දැන් තියෙන පරණ ගන් වලින්. ඊළඟට අපි කතා කරන්න යන්නේ මචං අපේ සුපිරිම ගන් එක මොකද්ද? ඊළඟට ඉතුරු වෙන ගන් එක තමයි AN94 එක. මෙන්න මේ ගන් එක පේනවා සුපිරි ඇනිමේෂන් එකක් යනවා. ඉතින් BR CS match මචං පැලු හැකි මේකෙන් හරිද? සුපිරිම ගන් එක තමයි මේකේ ඉමෝට් එක එහෙම පට්ටම ජාති ඉමෝට් එක පේනවනේ අම්මට සිරි. ආ ඉතින් මචං ලොබිය කළු කරලා දැම්ම හැකි පට්ටම වාසි ඉමෝට් එකක්. මේකත් ඉතුරු වෙනවා අපේ Evo wallet එකේ ඊළඟ මාසේ. මේකයි පැරපල් එකයි දෙකම ඉතුරු වෙනවා මචං. සුපිරිම ගන් දෙකක් ගන්න බැරි වෙච්ච අය මේ මාසේ ටොප් අප් කරලා ජෙම් එකතු කරලා ගන්න. අපි බලමු අපේ ඊළඟට එන ගන් එක මොකද්ද කියලා. අපිට ඊළඟට එන ගන් එක තමයි මචං වෙන මොකුත්ම නෙමෙයි අලුතෙන්ම දීපු MP40. ඔයාලට පේනවා පට්ටම සුපිරි ඒකේ ලුක් එක වෙනස් වෙනවා ඔයාලට පේනවා. මේක නම් පට්ටම ගන් එක ඉමෝට් එක එහෙම පට්ටම ලස්සනයි. ඔයාලට පේනවා අම්මට සිරි ඉතින් හරිද? මේ ගන් එකෙන් වදින්න නැති පොඩි කතාවක් තියෙනවා. ඉතින් ඒක දන්නේ නෑ කෝබ්‍රා එකට නම් ඉතින් කෝබ්‍රා එකයි මේකයි කිව්වොත් මගේ ඡන්දෙත් ඉතින් කෝබ්‍රා එකට. කොහොම හරි මේ ගන් එකත් එනවා. ඒකත් පට්ටම ජාති. අපි කතා කරමු ඊළඟට අපිට අලුතෙන් ඇඩ් වෙන ගන් එක. වෙන මොකුත් නෙමෙයි සුද්දා M4A1 ගන් එක. ඔයාලට පේනවා ඒකත් පට්ටම ජාති ඉමෝට් එක අම්මට සිරි කොහමද බඩු බනිස් නේ මචං. හරි ඔයාලට පේනවා පට්ටම සුපිරි ගන් ස්කින් එකක් මචං හරිද? ඊළඟ එවෝ ගන් එක මචං මේක තමයි අපේ ඉස්ට් මේ එවෝ වොලට් එකට ඇඩ් වෙන්නේ. ඉතින් කට්ටිය දැම්ම ජෙම් එකතු කරලා මචං ඩයමන්ඩ් 1500 කින් ඔයාලට අනිවාර්යයෙන්ම ගත්ත හැකි මේ එක එවෝ ගන් එකක් හරි ලක් එක තිබ්බොත් ඊට කලින් අරගත්ත හැකි මචං මන්ත්ලි වීක්ලි ගහලා සෙට් වෙන්න. ඔන්න ඉතින් අද වීඩියෝ එක ඉවරයි. ලොකු ඩක් කෙනා යන්න තමයි යන්නේ. අප්කමින් ඉවෙන්ට් අනිවාර්යෙන් දානවා. මම සබ් කරලා ෂෙයා කරලා ලයික් කරලා ෆලෝ කරලා තියන්න මචං. එහෙනම් මං ගියා බයි.